අද ඒ කියන්නේ කපිල අයියා කියනවා එළි වෙනකන් හරි ගේම් අඳිනවලු. යන්නේ නෑලු අද ගෙදරවත්. අපි කලු ගැනත් දන්නවා, හදේ ගැන කපිල අයියා ගැනත් දන්න නිසා දෙන්න එක වගේ බඩු දෙයක් මල්ලි ගේම් එකට සෙට් වුණා. කෙනෙක්ව පස්සට යන්නේ නෑ. ඔය දෙන්නා එදා ඉඳන් ඔය දෙන්නා මං අඳුරනවා. කලු මල්ලි නම් මගේ හදවතේ මිත්‍රයා, ඒ වගේම හතේ කණුවේ අයියාත් ඒ වගේම තමයි. එදා මෙදා ඉඳලා අපි ඒ අයියා මාව නොදන්නවා වුණාට මම ඔය දෙන්නා ගැන හොඳ හැටි දන්නවා. ඒ නිසා තමයි බය නැතුව ඔයගොල්ලෝගේ පැත්තට කතා කරන්න මම මේ විදියට මල්ලි ඉස්සරහට එන්නේ. හොඳයි අයියේ, හතේ කණුවේ කපිල අයියට එහෙම අයිතිය යනකොට රුපියල් 11500ට කපිල අයියට අයිතිය යනකොට ඔයාගෙන් මං දෙයක් අහනවා අයියේ. ඔයා තෝරගන්නේ කපිල අයියද කළු අයියද? මම තෝරගන්නවා කළු අයියා. කපිල අයියා අත උස්සන්න. ඒකයි නිදිමතේ. කපිල අයියා කොහෙද? ඉතින් ගණන් කර කර හිටියා. කෝ කපිල අයියා? ආ මං යනවා කපිල අයියා ගාවට. කපිල අයියේ, ඔයා කරන කියන රැකී රක්ෂා වෙළෙහිළඳාම් ගොවිතැන්පත් කටයුතු සර්වප්‍රකාරයෙන්ම සාර්ථක වෙන්න කියලා ප්‍රාර්ථනා කරනකොට රුපියල් 11500ට කපිල අයියා ළඟින් ඉඳගත්තා. ඔයා කළු අයියා හොයාගෙන කළු අයියා ළඟින් ඉඳ ගන්න අයියේ. මගේ රත්තරන් කළු අයියේ අහගන්න. අනේ මමත් යනවා. ඕනෑ ඉතින් මාවත් බේරා දෙන්න. බොහෝ දුර ඉඳන් ආවේ කවි ගලපන්න, මෙතනට ඇවිත් බංකුවේ දැන් ඉඳ ගන්න. කළු අයියට මේ බංකුව තියලා තියෙනවා අයියේ තනිද කියලා. ඔබ නැති තැන මාට පාළුයි සිතලා, කළු මල්ලියේ ඉක්මන් කර එනවා. ඔනා වුණත් යන පාරේ ඉන්නට හොඳ නෑනේ. ඒ නංගිගේ මූණේ කිසි හිනාවකුත් නෑනේ. මොනවා වුණත් අද දවසේ හරි සතුටෙන් ඉන්නේ. හතේ කණුවේ අයියට මේ ටෙඩියා අයිති වෙන්නේ. ඔන්න අයියේ, ඒ වගේම තමයි විශේෂ මතක් කිරීමක් තියෙනවා මට. ඒ මොකද්ද? ගඟේ අය තරුණ පිරිසගේ සව් දන්සල අද ඔබට ලබා දුන්නා. ඒ වගේම තමයි ගඟේ අය තරුණයෝ විසින් පහන් කූඩුවක් දෙවෙනි වරට සංවිධානය කරලා තිබෙනවා. පහන් රඟයි හෙට දිනෙත් තියෙනව නේද? හෙට දිනේත් පහන් කූඩුව ගඟේ අය ගම්මානයේදී දිස්සෙනවා. ඔබට ඉතා.